සමස්ත ධම්ම පරයායම තියෙන්නේ තං සුනාත සාදුකං මනසිකරෝත බහසිස්සාමීති. බුදුහාමුදුරු දේශනා කරන මේ ධහම භාවිතා කරන්න. භාවිතා නොකරොත් අපිට සංසාරේ අතරමං වෙන්න වෙනවා. ඒ නිසා ධර්මයේ භාවිතා කරන්න නම් ධර්මය අහන්න ඕනේ. ධම්මස් සවන. ඒ නිසා තුරුණු සිත් නිවන්නට, තරුණයන්ගේ සිත් නිවන්නට, තාරුණ්‍ය එලිමත් ඉන්න දූ දරුවන්ගේ හිත් නිවන්නට අවශ්‍යම දේ ධර්මය. අප ඒ විශ්වාස කරනවා. ඒ නිසා අපි අද නිවෙන තුරුණු සිත් මේ විදිහට පටන් ගන්නවා. හැමදාමත් වගේ අද අපි ඊටාම ගෞරවයෙන් මෙහි වඩා හිඳුව ගත්තේ ආචාර්ය මිරිස්සේ ධම්මික ස්වාමින් වහන්සේ. උන්වහන්සේ ලංකාවේ අලුත් දෙයක් නිර්මාණය කරා. ඒ තමයි බත්තරමුල්ලේ සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේහි ඉංග්‍රීසි මාධ්‍යෙන් දහම් පාසල පටන් ගත්තා. සාමාන්‍යයෙන් ඉංග්‍රීසි මාධ්‍ය දහම් පාසල් ලංකාවේ අහන්න දකින්න අඩුයිනේ. හැබැයි අපේ හාමුදුරුවෝ ඒක ආරම්භ කරා. හාමුදුරනේ අපි අද සාකච්ඡාවට භාජනය කරන්නේ මේ අෂ්ටලෝක ධර්මතාවය, මේ ධර්මතාවය හමුවේ අපි කොහොමද අකම්පිතව තමන්ගේ ජීවිතය ගෙනියන්නේ කියන එක. අපි මාතෘකාවට ප්‍රවේශයක් ගමු. උතුම් තුනුරුවන් සරණයි. සීල දෙනාටම සනසිල්ලක් වේවායි පළමු කොට සෙත් ප්‍රාර්ථනා කරනවා. සම්පත් මහත්මයාණනි, එවැගේම පින්වත් දරු දැරියනි, මේ රටෙහි හෝ ලෝක කොතනක හෝ වෙසෙමින් අද මේ උතුම් පුරපසළොස්වක පොහෝදා දවස, නවම් පුරපසළොස්වක පොහෝදා දවසේහි ඔබ සීල සමාධි ප්‍රඥා ගුණ වඩන මගක සකස් වෙලා සිටින්නේ. නිවහනේ හිටියත් ඒ මගට ඔබේ සිත යොමු කරන්නට පුළුවනි. සම්පත් මහත්මයා සඳහන් කළා වගේ වර්තමාන පරිසරය ලෝකයේ වගේම අපේ රටෙත් මේ දිනවල කැළඹීම් සහිත බව පෙනෙනවා. එහෙමයි ස්වාමීනි. ඒ කැළඹීම් වායුවේ කැළඹීම් වලට වඩා සිත්වල කැළඹීම් බොහෝම අනතුරුදායකයි. ඒක දරුණුයි. දරුණුයි. වායුවේ කැළඹීම් සමහර දේවල් යම් තාක් දුරකට පාලනය කිරීම හා අපිට ආරක්ෂා වීමේ අවස්ථාවන් තිබෙනවා. එහෙත් සිත්වල ඇතිවන කැළඹීම් විනාශ වනතෙක් සමහර විටක හඳුනා ගන්නට බෑ. සමහර දේවල් අපි නම් නොකලත් තරුණ දරුවන්ට ආවේග පාලනය කරගන්න බැරුව මම නුඹ නැතුව ජීවත් වෙන්න බෑ, මම නුඹට හොඳටම කැමති හදවතින්ම කියපු අය ඒ අත් දෙකේම විපතක් කරන්න තරම් සිත් මොන තරම් වියරුව නැමැති ආවේග වලින් බලවත් වුණාද කියන එක බොහෝ විට අසන්න ලැබෙනවා. මේ සමස්තය නෙමෙයි. නමුත් සමස්තය නොවුනත් විස බීජය කියන එක මහ විශාල විපතක් කිරීමේ හැකියාව තිබෙනවා. පුංචි ගින්දරකට මහා වනයක් රටක් වුණත් විනාශ කිරීමේ හැකියාවක් තිබෙනවා. ටික ටික නමුත් ඇතිවන කැළඹීම්, චිත්ත ආවේග මහත් වූ විපත් බවට පත් කරන්න පුළුවන්. එතෙන්දී අප විසින් තේරුම් ගත යුතු දේ තමයි සිත හා සිතුවිලි ධර්මයේ හඳුන්වන චිත්ත චෛතසික පිළිබඳව යම් වූද අවබෝධයක් අපට ධර්මානුකූලව ඇති කරගත යුතු වෙනවා. අපි අපේ හිත ගැන දන්නවා කියලා, මම ගැන දන්නවා කියලා සාමාන්‍යයෙන් තරුණ වයසටපත් වෙනකොට අපි හිතාගෙන ඉන්නවා. ඒ අර ලෞකික විෂය දැනුමත් එක්ක තමයි එහෙම සඳහන් කරන්නේ. මේ ලෝකේ පහළ වූ ශ්‍රේෂ්ඨතම මනුෂ්‍ය රත්නය තථාගත බුදුරජාණන් වහන්සේගේ අවබෝධය අපි හඳුන්වන්නේ ආර්ය පරිශ්‍රණයේ ප්‍රතිඵලයක් හැටියට. චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධය නමින් හඳුන්වන්නේ ආර්ය පරිශ්‍රණයක් හැටියට. මේ ලෝකේ පවත්නා හැම පරිශ්‍රණ ඇලීමත් සමගයි. මම මගේ, අපි අපේ කියන බැඳීමත් සමග පවතින්නේ. අපි වෙපා කියන්නේ නැහැ. නමුත් ඒ හැම ඇලීමකම ගැටීමකුත් පවතිනවා. ඒට හේතුව ඇයි? බුදුදහමේ පෙන්වුම් කරනවා මේ ලෝකේ හටගන්න හැම දෙයක්ම නැති වෙනවා. ඒක ලෝකේ අනොදන්නව නෙමෙයි. නමුත් අපි ඒ පිළිබඳව හිත පුරුදු කරන්නේ. බුදුදහමේ නිසා වචන තුන තමයි යම් විටක එක විටක බොහෝ කෙනෙක් අහන්න අකමැති වුණාට අනිච්ච, දුක්ඛ, අනාත්ත කියන වචන තුන. ඒ වචන. නමුත් ඒන් ලොකු අදහසක් අපිට පෙන්වන්න කරනවා. සාමාන්‍ය ජන සමාජයේ පටන් නුඹ මියදෙන බව තේරුම් අරගෙන ජීවිතය පවත්වන්න. හැම මොහොතකම ඒ බව හිතේ තියාගෙන හිත පුරුදු කරලා හිතන කියන කරන දේ අනුව පවත්වන්න. තරුණ දරුවන්ට නිතර කතා කරනවා. තරුණ දරුවන්ට කියනවා අපෙත් මේ කෙස් පැහුනේ, ඒ වගේම උස මහත් උනේ,
අකලට නෙමෙයි. ජීවිතයේ අත්දැකීම් එක. නුඹලා ජීවිතය ගැන ගැඹුරින් එලෙසින් දකින්න කියලා. ඉතින් ඒ අදහස් පෙළ ඔස්සේ ලෝකේ බොහෝ දෙනා දියුණුව පිණිස පරිශ්‍රණ කරද්දී ඔය වෙනස් වීමට මුහුණ දෙන්න හිත පුරුදු කරන තැන බොහොම හරි අඩුයි. ඒ නිසා තමයි වර්තමානයේ ප්‍රධාන වචනයක් ආතතිය කියන එක, දොම්නස කියන එක, විසාදිය කියන වචන මතුවලා තිබෙන. අකමැති දෙයට අපි මුහුණ දෙන්නේ තරහවෙන්, අමනාපෙන්, ගැටීමෙන්. ලෝකයේ මුල ඉඳලම යුද්ධ, කලකෝලාහල හා පවුල්වල ස්වාමි භාර්යා දෙමව්පියන්ගේ පටන් හැඬුවනම් හැඬුවේ, තරහ වුණා නම් තරහ වුණේ මේ වෙනස් වීම පළමු කොට තමාගේ හිත තුලින් දැක ගන්න බැරි වෙච්ච නිසා. අපි හැම දෙයක්ම කැමැත්තෙන් ලං වුණත් එහෙත් අපිට ඕන විදියට කය පමණක් නෙමෙයි, තමන්ගේ හිතේ සිතුවිලිවත් ඒ විදියට පවතින්නේ නැහැ. ඒ බව තේරුම් අරගෙන කැමැති දේ නිවැරදි ලෙස දකින්න. ඒකට බුදුදහමේ නිවැරදි ලෙස කියන එකට සරල ලෙසින් පංචශීලයේ හිඳලා මඟ පෙන්වලා දීලා තියෙනවා සීලේ පටන්. ඒ වගේම බුදුදහමේ පෙන්වම් කරනවා හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වෙන හැම ඵල විපාක හේතුන්ගේ විසිර යාමෙන් නැතිව යනවා. සියල්ල හටගත්ත වගේම නැති වෙනවා. ඒ ගැන අපි අඬල වැළපිලා කරන්න දෙයක් නැහැ. ඒක තමයි භාග්‍යවතුන් වහන්සේ දේශනා කළේ භවය පැවැත්ම හා ඉපදීම දුකක් කියලා. ඉපදීම දුකක් කිව්වේ හඬා වැළපෙන්න දිවි නහ ගන්න නෙමෙයි. වරදවා අවබෝධ කරගත්තොත් මෙලොව වශයෙන්ම ඉපදීම දුකක් වෙයි. භවය තුල දුක හදාගනිමි. සම්පත් මහත්මයානි මේ ජාතිපි දුක්ඛ ඉපදීම කියන එක අපි හඬන්න වැළපෙන්න කරපු කතාවක් නෙමෙයි. ඒක අපි කවුද කියලා හඳුනගන්න පෙන්වා දීපු දහම් පෙළ. දැන් මේ මනුෂ්‍ය ජීවිතයක් ලැබීම සැනසෙල්ල. ඇයි බුදු වෙන්න නැති උපදින්න ඕනේනේ. manussත්ත්ව පරිලාභෝ පරම දුර්ලභෝ. දුර්ලභංච manussත්තං. ඒ නිසා පරම දුර්ලභෝ මනුෂ්‍ය ජීවිතයක් මේ ලබාගෙන තිබෙන්නේ. බුදු වෙන්නත් උපදින්න ඕනේ. එහෙමනම් මොකද්ද මේ ඉපදීම දුකක් කිව්වේ? හට අරගෙන බිඳී නැතිව යන වස්තු ස්ථිරයි සදාකාලිකයි මමයි මගේ කියලා හිතෙන් ගත්ත තැන තදින් ඇලෙනවා, අකමැති අරමුණේ ගැටෙනවා. ඒක ලෝභ දෝෂ, අර අනෝබෝධය, මෝහය. ඒ නිසා ලෝභ දෝෂ සකස් වෙනවා. අන්න එතෙන්දී පස්පව් දස අකුසල් මෙලව ජීවිතේම සකස් වුණා. මිතින් දුකක් තමයි. එතකොට ලෝභ දෝෂ මෝහ තණ්හා කියන වචනයෙන් ගත්තොත් මුළු භවයම සතර පහ වැඩිපුර ඉපදිලා දුක් විඳින්න වෙනවා. ඒ නිසා මේ ඉපදීම දුකක් කියන එක අපි තේරුම් ගන්න ඕනේ. සමහර විට අපේ රටෙත් බොහෝ පිරිසක් හිතනවා මේ බුදුදහම අනිච්ච දුක්ඛ අනාත්ත උගන්වලා අපිව අකර්මණ්‍ය කරනවද කියලා. ලෞකික ජීවිතවල සතුට, තරුණ ජීවිතවල විශේෂයෙන්ම සන්තුෂ්ටිය, ප්‍රේමය කියන තැන ඔවුන් හුදකලා කරනවද කියලා. ඔවුන්ට දියුණුවට බාධාවක් ඇති කරනවද කියන තැන පෙනෙන්න තියෙනවා. මෙන්න මේ නිසා තමයි ගැඹුරින් දකින්න ඕනේ. එතකොට අද අපේ මේ මාතෘකාවත් එක්ක මෙහෙම මම පාලි වචන පෙළ මතක් කරන්න කැමති කෙටියෙන්ම මංගල සූත්‍රයේ සඳහන් අවසන් මංගල කරුණු පුට්ටස්ස ලෝක ධම්මේහි චිත්තං යස්සන කම්පති. ඊළඟ කොටස අශෝකං විරජං කේමං. ඒ නිවන ගැන කතා කරන්නේ. දැන් අපි බොහෝ කෙනෙක් හිතනවා මේ මංගල සූත්‍රයේ මංගල කරුණු මෙලවට පමණයි කියලා. නිතරම සම්පත් මහත්මයේ තථාගත බුදුරජාණන් වහන්සේ ලෞකික ජීවිතවල දියුණුව මතුකට දේශනා කළත් ඒ හැමතැනකම කෙලවර තියෙන්නේ පරමාර්ථ ධර්මයක්. සම්මා ප්‍රඥාව පහළ කරගන්න මෙහෙवला තියෙන්නේ. පුට්ටස්ස ලෝක ධම්මේහි චිත්තං යස්සන කම්පති. ලෝක ධර්මතා කෙරේ ස්පර්ශ වන විට ඒ වලට අරමුණු වලට මුහුණ පානකොට අකම්පිතව සිත සිහිය පිහිටවන්න තරම් හැකියාවක් තිබෙනවා නම් ඒක මංගල කරුණක්. එතකොට අපි ඔය අවමංගල කියන තැන අයන්න බැහැර කරලා අයන්න වයන්නේ මංගලයේම තුලින් සිටින්න පුළුවන්. ඔව් ජීවිතේ බොහොම ලෙන්ගතුව ආදරණීය හිටපු අය අපෙන් වෙන් වෙලා ගියා. හැබැයි අකම්පිතව හිටපු කෙනෙකුට අවුරුදු 400ක් ජීවත් වෙන්න බෑ මේ යුගය තුල. හැබැයි ජීවිත පැවැත්වුව කාලය මොකක් වුණත් මිනිසෙක් හැටියට අපි තේරුම් අරගෙන ඔවුනොන්ට පිහිට වෙමින් දයාවෙන් කරුණාවෙන් මෛත්‍රියෙන් ජීවිතය පැවැත්වුණා. අවසන් මොහොත මොන මොහොත වුණත් අපිට සැනසෙල්ලක් තිබුණා. නුඹ වගේ මිනිස්සේ ජීවිතේ මුණ ගැහිම ගැන සැනසෙල්ලක් කියලා. ඒක එතකොට අවමඟුලකට වඩා මංගලයක් වගේ සැනසෙල්ලක් ඒක තියෙන්නේ. සම්පත් මහත්මයේ ඔය අහනවනේ බොහෝ කෙනෙක් ඔය බුදුරජාන් වහන්සේගේ උපත සම්මා සම්බුද්ධත්වයේ පරිනිර්වාණය ගැන මංගල කියන්නේ ඇයි කියලා, තෙමගුල කියන්නේ ඇයි කියලා, පිරිනිවීම එතකොට අවමංගලය මංගලයක් හැටියට කියන්නේ ඇයි කියලා, පරිනිර්වාණය පවා තුන්ලොවක් සනසූ තථාගත බුදුරජාණන් වහන්සේගේ නිවී යාම අපි ධර්මානුකූලව දැක්කම ඒක සනසිල්ල මාර්ගය.
වචනේ පාවිච්චි කර මංගල කියලා. අර ලෞකික ලෝකයා කතා කරන අවමංගල කියන හඬා වැළපෙන්න කියන අදහස නෙමෙයි එතන පවතින්නේ. එතකොට ඒ ඔස්සේ ලෝක ධර්මතා කියලා කියනකොට අෂ්ටලෝක ධර්මය. ලාභ, අලාභ, ආයසේ අස, නිന്ദා, ප්‍රශංසා, සැප දුක්. මේව තමයි ජීවිතය කියලා කියන්නේ. සාමාන්‍ය ලෝකයේ කියන්නේ ඉතින් විවිධ අදහස් තියෙනවා. ජීවිතය හරියට ගලන ගඟක් වගේ. කිරි, සුවඳ, හොඳ දේවල් ගඟට වත් කරනවා, ගඟ ගලාගෙන යනවා. ඒ ගලන ගඟ කටු, මඩගොහුරු, ගල්තලා ඔස්සේ, සුමුදු වැලිතලා ඔස්සේ ගලාගෙන යනවා. මේ ජීවිතය ගලන ගඟක් වගේ දකින්න. දුක සැප දෙකම එක හා සමානව දකින්න පුරුදු වෙන්න. ඔව්. අෂ්ටලෝක ධර්මයට මුහුණ පානකොට දුක සැප දෙකම එක වගේ දකින්න. ඒක හොඳ අදහසක්. ඒක මේ අෂ්ටලෝක ධර්මයේ අකම්පිත වීම. එතකොට සැප විඳින්න එපාද? නෑ, සැප විඳින්න. ගැඹුරු ධර්මයේ අදහසක් කියනවා මානවන මම කියලා. විඳීමක් තිබෙනවා, හැබැයි විඳින්නෙක් නෑ කියලා. න වේදනං වේදේති සපඤ්ඤෝ සුකම්පි දුක්ඛම්පි බහුසුතෝපි. ඒට හේතුව අපි විඳිනවා. දැන් මට මේ දරුවෝ පේනවා, ඔබතුමා පේනවා, ඒ වගේම මේ නරඹන ඔබට අපව පේනවා. හැබැයි මම ඔබ කෙරෙහි අභිජ්ජා දැඩිව කවුරුවක් කෙරේ ඇලෙන්නේ නැහැ. මට මේ දරුවෝ ප්‍රසන්නව පින්වන්තව පේනවා, ඔබතුමාත් ඇතුළුව. හැබැයි ඔබ කවුරුවක් කෙරේ රාගයෙන් ඇලීමක් හෝ කාමයෙන් සිත් කුල්මත් කිරීමක් මගේ සිත සකස් කරගන්නේ නැහැ. ඒ වගේම ගැටීමක් ඇති කරගන්නෙත් නැහැ. මේ මොහොතේ නොඋනත් යම් විටක ඔබේ මුහුණේ පෙනුම, ඔබේ වචනය, ඔබේ හැසිරීම සම්මතය තුළ වැරද්දක් වගේ පේන්න තිබුණොත් රළු විදියට කරුණාවෙන් මෛත්‍රියෙන් බලන්න පුළුවන්. අවශ්‍ය දෙන උපදෙස් දෙන්න පුළුවන්. ඒ වුණත් මගේ හිත තුළ ගැටීමක් පවත්වා ගන්නේ නැතිව සිටින්න තරම් පුළුවන්කමක් තිබෙන්න ඕනේ. ඒ ටික අපි අහන්න කැමති. ඒ වගේ චරිත දකිනකොට සම්පත් මහත්මිය කියන්නේ බෝධිසත්වෙක් වගේ. එහෙමයි. මාර්ගඵලාබෝධය සමහරටපත් වෙලා ඇති. සත්පුරුෂ මිනිස්සෙක්. ඒ දෙයට අපි කැමති. අවසානයේ රහත් වුණා කියන තැනට එන්න ඉස්සෙල්ලා පවා අපේ ජීවිතවල පාත් ගන්න පුළුවන්කමක් ලැබෙන්න ඕනේ. කැමති අරමුණු වලදී ඔබ ධර්මානුකූලව උත්සාහයෙන් අදිෂ්ඨානයෙන් සැප කියන තැන පාත් ගන්න. දෙමව්පියන්ගේ ලැබිච්ච දේ මේ දරුවන්ට උත්සාහයේ අදිෂ්ඨානයේ කල්යාණ මිත්‍ර සම්පත්තිය ඒ දේ පවත්තන්න. හැබැයි උද්දාමයටපත් වෙන්නේ. උද්දාමයේ කිව්වේ මමයි මගේ ස්ථිරයි සදාකාලිකයි කියලා තමන් උසස් කළා අනිත් අය පහත් කළ සලකන්න එපා. දැන් වැඩිහිටි චරිතවල පවා සම්පත් මහත්මයා ලාභ ලැබෙනකොට හිත අයාල යනවා වගේ. එතකොට මානෙ ඔලුවට එනවා. මත්තතුර මද්ද්‍රව්‍ය වලටත් යොමු වෙන්න පුළුවන්. දැඩි ආසාවෙන් ආහාර පාන ඒ වලට වැඩිපුර කාලය යොමු කරන්න පුළුවන්. විවිධාකාර දුස්චරිත වලටත් යොමු වීම වැඩි වෙනම අනෝබෝධයෙන් සැප කියන තැන. කාගේවත් හිත්‍රි දෙන්න එපා. සමහර තරුණ දරුවෝ ගැන කියනවා පුතේ. ඔව් ඉතින් සෙල්ලක්කාර හැදෙන්නේ ඒ දෙමව්පියන්ගේ දේවල් අයාලේ පරිහරණය කරනකොට සෙල්ලක්කාරකමට ඔය විදියට සැප විදියට නරකට තමයි හැසිරෙන්නේ කියලා තව විග්‍රහ කරන්න බෑ, හිත්‍රි දෙන්න පුළුවන්. එහෙම කියන්න පටන් ගන්න. මොකද මේ සැප කොහොමද දකින්නේ කියන්නේ. සැප එතකොට ඒ අය Tamanටත් නොදැනුවත්වම අන්නයටත් විපතක් හැටියට පවත්වන බව පෙනෙන්න තියෙනවා. එතකොට දුක්ඛ කියන තැන බොහෝ කෙනෙක් ගැටෙන තැන. හැබැයි එතෙන්දී හඩා වැළපෙන්න නෙමෙයි, උත්සාහයේ අදිෂ්ඨානයේ ධෛර්යය තියෙන්න ඕන. මෙන්න මේක තමයි අකම්පිත වෙනවා කියලා කිව්වේ. සැපේදී උද්දාමයට මම මගේ කියලා වරදට පොළඹ ගන්න නැතුව සැප විඳින්න. හැබැයි දුකේදී හඬා වැළපෙන්න නැතුව උත්සාහයෙන් අදිෂ්ඨානයෙන් එතනින් ජය ගන්න පුළුවන්කම තිබෙනවා. තවදුරටත් අපි සාකච්ඡා කරමු. හොඳයි. ස්වාමීන් වහන්සේ මේ අපිට බොහෝ ධර්ම දේශනාවල ධර්ම සාකච්ඡාවල ඇහෙන්නේ නැති වචන ටිකක් ඔබ වහන්සේගෙන් මට ඇහෙනවා. ඒ තමයි අනිච්ච දුක්ඛ අනාත්ත. එතකොට අනිච්ච දුක්ඛ අනාත්ත මොනවාද? මේවා මේ සාකච්ඡාවේ කතා කරන්න බැරි වෙයි. ඔබ වහන්සේගෙන් මට තව වචනයක් ඇහෙනවා අපේ ස්වාමීන් වහන්සේ. ඉච්ඡ, පටිච්ච, අභිච්ඡ. ඔබ වහන්සේ අභිච්ඡ කියන වචනේ පාවිච්චි කරනවා. මේක අපිට ඇහෙන්නේ නැහැ මාධ්‍යයේ. ඒ නිසා මේ සාකච්ඡාව ඇතුලේ මේ ධර්ම විග්‍රහය ඇතුලේ ඔබට යංකින්චි සමුදය ධම්මං සබ්බන්තං නිරෝධ ධම්මං හොයාගන්න පුළුවන් වෙයි. මොකද හරියටම මේ වචන භාවිතා කරලා විග්‍රහ කිරීම තුළ අපිට ධර්මයේ මුණ ගැහෙනවා. ඒ නිසා මේ සාකච්ඡාව ඵලදායී සාකච්ඡාවක්. ඊට පැහැදිලිව. අපි හැමෝටම අපි දරුවන්ට අවස්ථාව දෙමු. එමනම් දහම් පාසලේ දූ දරුවන්ට ඉංග්‍රීසි මාධ්‍යයේ දරුවෝ ඉන්නවා, සිංහල මාධ්‍යයේ හදාරන දරුවෝ ඉන්නවා. ඒ දරුවන්ට අපි දැන් අවස්ථාව දෙනවා. අවසරයි ස්වාමින් වහන්සේ. වර්තමාන සමාජයේ විෂාදීය සියදිවි නසා ගැනීම, අධික ආතතිය වගේ මනෝවිද්‍යාත්මක කරුණු මත පදනම් වෙන ගැටලු වලට
අටලෝ දහමෙන් කම්පා නොවීමෙන් යහපත් බලපෑමක් වෙනව නේද ස්වාමින් වහන්සේ? හැබැයිමයි දුව වර්තමාන පරිසරය තුළ අපි මේ ගැඹුරු දහම සරල වචනෙන් දරුවන්ට පෙන්නලා දෙන්නේ පිපුණු මල් පරවෙනවා කියන අදහසත් එක්ක ජීවිතය දකින්න. කුඩා කාලේ ඉඳලම අපි අපේ සංස්කෘතිය තුළ අපි වැඩි පිරිසක් මල් පූජා කරන පටන් ගත්තේ අපේ ආච්චි සියලත් එක්ක අත්තම්මල මුත්තල ආදී වශයෙන් වැඩි පිරිසක්. එතකොට එතෙන්දී අපි අර ගැඹුරු අදහසක් සරලව දැක්කා. මල හට ගන්න තැන කොතන වුණත් කමක් නැහැ. මල ප්‍රසන්න නම් පිරිසුදු නම් නෙලාගෙන ඇවිදින් බුදු පුදට ගන්නවා. ඉහළම තැනක තබනවා. ජීවිතේ මිනිස්සයෝ කොතනක ඉපදුනත් දි รา ගෙන යාම ලෙඩ දුක් ඔස්සේ ඕනම මොහොතක් ජීවිතේ කෙලවරකට එන්න පුළුවන්. මල පරවෙන්ටමත් නෙලාගෙන ආවා වගේ ඉහළම තැනක් ලැබුණා වගේ ජීවිතෙත් ඕනම මොහොතක එවැනි ස්වභාවයට මුහුණ පෑවත් අපි ජීවිතේ ජය ගන්න ඕනේ. එහෙත් ජීවිතේ ජය ගන්න ඕනේ සීලයේ පතිට්ඨාය. සීලේ පිහිටලා. සීලය මොකද්ද කියන තැන අවබෝධය හටගත්ත වගේම නැති වෙන ලෝකයක් තුල සම්මුතිය තුල මම මගේ කියලා පැවැත්වුවත් පරම සත්‍ය වශයෙන් කිසිවක් ස්ථිර සදාකාලික වෙන්නේ නැහැ කියන අවබෝධය අපේ හිත පුරා පුරුදු කොට තිබෙන්න ඕනේ. එතකොට ඉගෙන ගන්න දරුවෝ රැකියාව වෘත්තිය ආදී වශයෙන් වුණත් කුමද්ද මේ ආතතිය, විසාදිය, දුම්නස කියලා කියන්නේ? ඒ සිද්ධ වෙන දේ අපේ සිතින් අපි පිළිගන්න අකමැති. එතකොට පිළිගන්න අකමැති වුණාම හිතේ ඇතිවන තෙරපීම ඒක මොළයට බලපාන. ඒ අනුව තමයි අපිට කායික වශයෙන්ුත් අපහසුතා දැනෙන්නට පටන් ගන්නෙ. එතකොට අපේ අර මොළයෙන් මග පෙන්වලා ඇසෙන් රූප කනින් ශබ්ද වශයෙන් ඒ කියන්නේ අපි දකින බලන කියන කරන දේවල් එක්ක අතීත සංඥා මොළයට දීලා තියෙන දේවල් වුණ මොළේ විග්‍රහයෙන් පිළිගන්නවා. හැබැයි සිත පුරුදු කළ නැතිනම් මේක යථාර්ථයේ තේරුම් ගන්න. නිරන්තරයෙන් පෙන්눔 කරන හටගන්න හැම දෙයක්ම වෙනස් වෙනවා කිසිවක් ස්ථිර සදාකාලික නැහැ. සම්මතයේ පමණයි ප්‍රඥප්ති පනවගෙන මේ මම මගේ හෝ නම් තබාගෙන කටයුතු කරන්නේ ඒ දේ ඔබ පිළිගන්නත් ඕන කියන එක හිත පුරුදු කොට නැතිනම් මොලෙන් දෙන පණිවිඩය හිත පිළිගන්න කැමති නැහැ. දෙන්න හැප්පෙන පටන් ගන්නවා. එතකොට එළියෙන් යමක් දකින්න ඇතුළට දෙන්නකොට ඇතුළේ ඉන්න කෙනා ඒක ප්‍රතික්ෂේප කරනවා. නෑ නෑ ඕක පිළිගන්න කැමති නෑ. මොලේ නැවතිගෙන ඒක තමයි පුනේ. මගේ අස්පනා පිටම දැක්කා. මගේ කන් දෙකට ඇහුණා. මේ දේ මට වෙලා තියෙන්නේ. ඒ වුණාට මට ඕක පිළිගන්න බෑ. මට ඕකත් එක්ක ජීවත් වෙන්න බෑ. මොකද විඥාණය පුරුදු වෙලා තියෙන පුරුදු නැත්තම් අර හටගත්ත හැම දෙයක්ම නැති වෙනවා කියන තැන එයාට ඕන අර මොලෙන් දීපු දෙයම ඒකත් එක්ක පිළිගන්නේ නැති වෙන ගැටීමක් ඇති වෙන. අන්න එතින්දි තමයි දෙන්න හැප්පෙනකොට ආතතියක් එන්නේ, විෂාදයක් වෙන්නේ. ඒ දේ සිද්ධ වෙන දේ මට පිළිගන්න බෑ. එතකොට ඒක මනසෙහි විඥානයේහි එයා එතකොට අසරණ වෙන්න පටන් ගන්නවා. එයාට ආරක්ෂාවක් නැතිව වගේ පේන්න පටන් ගන්නවා. එතකොට බාහිර අරමුණුත් එක්ක ඇතුලෙන් එයාට පිහිටක් නැති වෙනකොට ඒක විෂාදයක් වෙනවා. ආතතියක් වෙනවා. එතකොට මනස ව්‍යාකූල බවට පත් වෙන පටන් ගන්නවා. හරියට ඒක එළියෙන් ඉන්න එක්කෙනා එකක් කියනවා, ඇතුළේ ඉන්න එක්කෙනා එකක් කියනවා. දෙන්න හැප්පෙන්න පටන් ගත්තට පස්සේ මහ අවුලක්. මේක නියම පිළිතුරක් නේ. සමහර විටක ස්වාමියායි භාර්යාවයි එක මඟක හරියට ගියේ නැත්නම් දෙන්න අවුලක් වෙනවා වගේ. අපේ හිත තුලත් මොළයයි විඥානයයි දෙන්න එකට සම්බන්ධය හරි හදාගෙන කටයුතු කළ නැත්නම් නිතරම වෙන්නේ ගැටෙන්න. අඬන්නේ, වැළපෙන්නේ, Tamanටම දොස් කියාගන්නේ, ලයියත් ගසාගන්නේ, ඔය ඔක්කොම කරනවා. තව දේවල් තියෙනවා. ඊට පස්සේ දැන් මොළයෙන් කියනවා සම්මතයේ තුල සමහර දේවල් වැරදි කියලා. හැබැයි විඥානීය භාවිත නෙමෙයි. විඥානීය ප්‍රිය අරමුණේ ඇලෙනවා, අකමැති අරමුණේ ගැටෙනවා. මොළේ ඕන දෙයක් කියපු දෙයක්. හැබැයි විඥානීය පුරුදු කරන රහසේ හරි කමක් නැහැ. මට ඒ දේ කරගන්න ඕනේ. එතකොට එහෙම කරන්න බැරි වෙනකොට නිින්ද යන්නේ නැහැ, කුසගින්න දැනෙන්නේ නැහැ, හිත එක්තෙන් කරගෙන යමක් කරන්න බෑ. දැන් මොළයෙන් කියනවා නෑ නුඹගේ අනාගතය රැඳිලා තියෙන මේ වගේ අර පේන්නේ අනාගත ලෝකය ගැන ඒ අනුව කටයුතු කරන්න ඕනේ. හැබැයි හිත ඒක පිළිගන්න ඔය කැමති නැහැ. ඔය මොනවා කිව්වත් මගේ හිත කියන්න ඕන දෙයක් වුණාද? සමහරට දෙමෝපියෝක කිව්වත් තරුණ දරුවන්ට නොඑක් දේවල් කියන්න පුළුවන්. අවසාන කියන්නට තියෙනවා. අපාය බැරි නම් ඕනම තැනක වැටුණද? මගේ හිත ඊළඳේ මන් දෙනවා කියලා. ඒ නිසා තමයි හිත නායකයනේ. විඥානේ මනෝපුබ්බංගමා ධම්මා. මනස නායකයා. එයාව පුරුදු කරන්න ඕන හරි විදියට. බුදුදහමේ සම්මා ප්‍රඥාව කියන්නේ අන්න එතන. සම්මා ප්‍රඥාවෙන් පුරුදු කරාම අර සාමාන්‍ය ලෝකයේ තුල කැමැති අරමුණු ඉටු වෙනකොට
එතින්දිත් උද්දාමයට යන මෙතන උද්දාම කියන්නේ තණ්හාමාන දිට්ටි. එතෙන්දී යන්නේ නැහැ. වෙනස් වෙන තැන ධෛර්යමත්ව කටයුතු කරනවා. මේ ලෝකේ කිසිවක් ස්ථිර සදාකාලික නැහැ. ඔය සාමාන්‍ය කතා කියන්නේ මේක මේ ලෝකයේ කෙලවර දවස අවසාන මොහොත නෙමෙයි කියලා. ඒ නිසා ධෛර්යමත් වෙන්න. ජීවිතය ගැන ජය ගන්න. මේ ආදී වශයෙන් සිත සිහිය පිහිටෙව්වොත් බොහෝ විටක ආතතිය දුම්නස ඒක තව අභියෝගයක් මිස දුව ජීවිතේ පරාජයක් හැටියට ගන්නෙ නැහැ. බුදුහාමුදුරුවෝ ධර්ම දේශනා කරන්නේ සිත ඇද බැඳ තියාගෙන සිත දමනය කරගෙන සිත පාලනය කරගෙන ජීවත් වෙන්න. අපි ඉන්නේ තුරුණු සිත් නිවන වැඩසටහනක. නිවෙන තුරුණු සිත් අපිට කෙටි විරාමයක් ඕනේ. අපි නිවෙන තුරුණු සිත් එක්ක ඉන්නේ. අද ස්වාමින් වහන්සේ ආචාර්ය මිරිස්සේ ධම්මික ස්වාමින් වහන්සේ හැමදාමත් උන්වහන්සේ වඩින්නේ මේ වැඩසටහනට. බත්තර මුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේහි සිංහල ඉංග්‍රීසි මාධ්‍යයෙන් දහම් අධ්‍යාපනය ලබා ගන්න දරුවෝ මේ ඉන්නේ. අපි එහෙමනම් ඊළඟ ප්‍රශ්නෙට යමු වෙනවා. පුතා නේද ප්‍රශ්නේ අහන්නේ? Venerable Swaming Answer, in today's society we see teenagers and students faced with many tasks that they find difficult, such as examinations. When facing these tasks, they will feel stressed and anxiety might set in. To avoid these anxietyful feelings and stressful feelings, they will resort to drugs and alcohol, and that might lead them in a disastrous path. How should we, as good practicing Buddhists, avoid these paths and live according to the Buddha's teachings? Thank you, Buddha. According to the teachings of the Buddha, we have learned life is a challenge. It's a challenge. Therefore, being a human is so rare. Being a human is so rare compared to animal world. We are not able to count animals in the world, but we are able to count human heads. Therefore, respect yourself. You have to respect yourself first, and then with your own experience, and then you can continue your respect towards others, including your parents, brothers and sisters, so on. Therefore, you have to use this valuable time for a good cause. At this time, work harder, study well. But still, we can fulfill everything what we wish all the time. You can see. So that's why actually today we are talking about how to face with worldly conditions, worldly eightfold conditions. We call as in another way worldly vicissitudes. When we face with these worldly vicissitudes all the time, we have to understand nothing is permanent. Even when we have lots of good things already we fulfilled, even at that time, we don't want to be, kind of follow conceit, but still we have to be humble. We have to respect ourselves also, others all the time, because nothing is permanent. Right now, I am fulfilling my all kind of good wishes, but still, when I work with my physical body, anytime I may get sick, also I may leave everything what I consider as my beloved things and beloved ones. By knowing this truth, all the time you have to work harder. At the same time, this is what the Buddha said, life is not permanent. By thinking this way, of course you have to work hard for your exams, tests, and then for your future, of course. But still, when it, gets kind of failures, but still you have to work harder, because we can't fulfill everything as we wish. So that's why the Buddha said, when you face labha means just gain, just you have to be humble. You have to respect yourself and others. At the same time, you have to use these things for others' happiness and welfare. At the same time, when you have kind of failures, it's a temporary. It is temporary. With your hard work, your wisdom, and support to your parents and teachers and other well-wishers, of course, you are able to overcome that kind of failures by thinking this way, work harder, and then face further challenges. And then you can be happy with your own experiences. Thank you.
අවසරයි පින්වත් ස්වාමීන් වහන්ස, කියමනක් තියෙනවා ඔබ ඔබේ සිත සහ මොළය සමබරව පවත්වා ගත්තොත් ඔබේ ජීවිතේ පාලකයා ඔබයි කියලා. ස්වාමීන් වහන්ස, අධ්‍යාපනය ලැබෙන දරුවන් වශයෙන් අපිට ජීවිතේ විවිධ අරමුණු තියෙනවා. ඒ අරමුණු ඉටු කර ගැනීමේ අවශ්‍යතාවය පිළිබඳ වැටහීමක්ද තියෙනවා. නමුත් ඒ අරමුණු වල හිත පවත්වා ගැනීමට, අඛණ්ඩව හිත පවත්වා ගැනීමේ අපහසුතාවයක් බොහෝ දෙනෙක්ට තියෙනවා. ස්වාමීන් වහන්සේ, ධර්මයට අනුව අපි කෙසේද අපේ සිත සහ මොළය සම්බරව පවත්වා ගන්නේ කියා අනුකම්පාවෙන් අපට පැහැදිලි කර දෙන ලෙස ඔබ වහන්සේගෙන් ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. බොහොම හොඳයි දුව. හොඳ ප්‍රශ්නයක්. හොඳ ප්‍රශ්නයක් දුව අහන්නේ. මිනිසා තමයි දුව. ඒ වගේම සම්පත් මහත්මයාණන් අපි අපේ වැඩිහිටියන්ට, දෙමව්පියන්ට මුලින්ම මේ දරුවන්ගේ ලෝකය සකස් කරනකොට දහමත් එක්ක සකස් කරන්න කියලා කියන්නේ. එහෙමයි සර්. විශේෂයෙන්ම වර්තමාන පරිසරය තුළ මුල් කාලේ ඉඳලම, මූලික පන්තිවල ඉඳලම ඒක විශාල තරඟයක් හැටියට අර ලෞකික විෂය දැනුම ඔස්සේ ලෞකික ආසාවන් ඉටු කරගන්න අවස්ථාවකට තල්ලු කරන බව පේනවා. ඒක අපි ප්‍රතික්ෂේප කරන්නේ නැහැ. දෙමව්පියෝ හැටියට Tamanට නොලැබුණු අධ්‍යාපනය දීලා Tamanට වඩා ඉහළ සැප සම්පත් දෙන්න හිතනවා. හැබැයි නිවැරදි මගක් ඔස්සේ දෙන්න ඕනේ. ඒට අදහස් කරන්නේ අපේ රටේ සංස්කෘතිය හිතන විදිහට අපි හිතමු දොස්තර, ඉංජිනේරු, ගණකාධිකාරී, නීතිඥ, ගුරුවරු අපිට පුළුවන් අනිත් අයට අගෞරව කිරීමක් නෙමෙයි. නමුත් අර සම්මතව කතා කරන විදිය ඒ දේවල් කළත් හැබැයි අපි නිතරම සඳහන් කරන සම්පත් මහත්මයාණන් අද තියෙන ප්‍රශ්නයක් තමයි දරුවන්ට මේ හැඟීම් කියන එක. දැන් මේ හැඟීම් කියන්නේ අර ධර්මයේ අපි කියන දැඩි ආසාවක් නැති කරගන්නේ කියන එක නෙමෙයි. හදවත් සනසන හැඟීමක් තිබෙන්න ඕනේ. අපි ඒව ගමු මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ඛා කියන වචනවත් අඩු ගන්න සතර බ්‍රහ්ම විහරණ. ඒ අර කරුණාවෙන් මෛත්‍රියෙන් යුක්ත හැඟීම් දොස්තර, ඉංජිනේරු නෙමෙයි. මහරජුරු වුණත් මොකටද ඉතින්? රටේ ලෝකේ ඇවිදලා සියලු සම්පත් ලැබුවා කිව්වත් මොකටද මිල මුදල් හොයලා? මයි පුතේ කියනකොට, දුවේ කියනකොට ඔය කතා කරන්නේ පුංචි කාලේ ඉඳලා හදවතට තුරුළු කරගෙන කැතකුණු අතගාලා ඔක්කොම දේවල් කරලා නුඹලා තමයි මගේ ලෝකය කියලා හිතපු ඒ අම්මලා අප්පච්චිලෝ කතා කරන්නේ මයි පුතේ කියලා, මයි දුවේ කියලා. හැබැයි අන්න එතෙන්දී හදවතින්ම දරුවගේ වචනය පිට වෙන්නේ නැත්තම් ඇයි මගේ අම්මා, ඇයි මගේ තාත්තා හෝ අප්පච්චි කියලා ඔබට හිතා ගන්න පුළුවන් හිතයි ඒ වගේම මොළයයි දෙක අතර සම්බන්ධය තියෙනවද කියලා. මොළේ නම් ලැබිලක් තියෙනවා, මොළෙත් අරගෙනක් තියෙනවා. හොඳින් බැරි නම් නරකින් හරි. සමහරු කියන විදිහට අර බාහිර විෂය දැනුමත් එක්ක. හැබැයි හිත තියෙනවා. හැබැයි හිත තියෙන කෙනෙක් හැටියටද නුඹ හැසිරෙන්නේ කියලා එක්ක දෙමව්පියෝ අහන්න පුළුවන්. නැත්තම් තමම හිතන්න පුළුවන්. ඇයි මම මේ විදිහට කතා කළේ? ඇයි මම මේ විදිහට හැසිරුනේ? මං හරියට හැසිරුනේ මං හිතක් නැති කෙනෙක්, හදවතක් නැති කෙනෙක් වගේ. ඇයි මෙහෙම වුනේ? මෙන්න මේ නිසා තමයි මුලයෙන් ගන්න දේ හිතෙන් පුරුදු කළා ධර්මානුකූලව සරලව මනුස්සත්වයේ උගන්නලා යථාර්ථයේ ජීවිතේ පරම සත්‍ය අපි පෙන්눔 කරලා දෙන්න ඕනේ. ඒ ටික හරියට පවත්වා ගත්තොත් අපේ පුතාලා දරුවෝ මොන තැනකට අර මොලෙන් ගත්ත විෂය දැනුමයි ඒ ඥානය එක කොහොම වුණත් හැබැයි සිත පුරුදු කොට තිබෙනවා. ඒ තමයි මේ ලෝකෙ කිසිවක් ස්ථිර සදාකාලික නොවන නිසා ඒ බව නුවණින් අපි අවබෝධ කරගන්න ඕනේ කියලා. ධර්මයේ හොඳ අදහසක් තියෙනවා. යම් බික්කවේ නතුම්හාකන් තම් පජහත. ඔබට යමක් අයිති නැති නම් ඒ දේ අත්හරින්න. දැන් සම්පත් මහත්මයානි ඔය අත්හරිනවා කියන එකත් හරියට තේරුම් ගන්න නැහැ නේ. එතකොට මේ දේශනා කරනකොට අපෙන් මහන්නේද තියෙන ඔබ වහන්සේ මේ අත්හරින්න කියන ඔබ වහන්සේගේ විහාරේ ගිහිල්ලා බලන්නකෝ. එහෙම කියලා. එහෙම නැතිනම් බුදුරජාණන් වහන්සේ වැඩි හිටියේ ජේතවනාරාමෙත් ගිහිල්ලා බලන්නකෝ. ඉතින් ඒ නිසා අදහස් කරන්නේ අත්හරිනවා කියන්නේ මේ අවබෝධය. ඔබට අවශ්‍ය පරිදි ඔබට යම් දේවල් පරිහරණය කරන්න පුළුවන්. ධර්මාබෝධයත් එක්ක යම් දේවල් පරිහරණය කරනකොට අත්‍යවශ්‍ය දේම එතන රැඳිලා තිබෙනවා. යම් සේවාවන් එක්ක ඒ දේවල් සකස් වෙනවා. ඒකෙන් අදහස් කරන්නේ මේ දේවල් ඔක්කොම ගොඩ ගහගෙන අල්ලගෙන ඉන්නවා කියලා. හැබැයි ඔබට වුණත් පුතේ දුවේ ලෞකික විෂය ඥානයත් එක්ක හොඳින් ඉගෙනගෙන ඔබට එතකොට යම් සම්පත් ලැබේවි, ගෞරවය ලැබේවි, බාහිර ලෝකේ ධන දානේ දේවල් ලැබේ. හැබැයි ඔබ තවමත් අර අම්මගේ පුතා, තාත්තගේ දුව, අම්මගේ දුව ආදී වශයෙන් දැන් පොළොවේ පය ගහලා ජීවත් වෙන මිනිසෙක් හැටියට ඒ ජීවිතය දකිනකොට හිතෙනොත් පුරුදු කොට තිබෙනවා. යමක් අයිති නැතිනම් ඒ දේ අත්හරින්න. අත්හැරේ කිව්ව ඔය අවබෝධය. එතකොට අර ගුණවත්කම් ජීවිතේ රඳා පවතිනවා. ලෝකේ කොතනක ගමන් කළත් මූණේ පාට මොකක් වුණත් ඇඳුම පැළඳුම තනතුර ඔබ කියන යුනිෆෝම් එක මොකක් ඇඳගෙන හිටියත් තනතුරත් එක්ක හැබැයි ඔබ මිනිස්සෙක් කියන එක
ලේ රතු පාටයි කඳුළු ලුණු රසයි කියන එක ලෝකේ ඕනම තැනක ගමන් කළත් ඔබට දැනේ. ඒ තමයි මේ දෙන්නගේ සම්බන්ධය. හැබැයි ඉතින් නායකයා හදන්න ඕනේ. හිත හොඳට පුරුදු කරොත් මොලේට ඕන දේ කියා දෙයි. හඳට ගියත් මම මිනිස්සෙක් කියන එක ගුණවත්කම අමතක කරන එකක් නෑ. අපේ හැමෝටම දැන් මොලේ පුරවගත්තනේ හැම දෙයකින්ම. බටහිර විද්‍යාවේ මොලේ පුරවගත්තා. මොලේ පිරීලා ඉතිරිලා ගියා. හැබැයි හිත පිරුන්නේ නැහැ. හිත හිස් තැනක්. ඒ නිසානේ නේද? විද්‍යාව ඉගෙන ගන්න තැන්වල පහුගිය කාලේ අපිට සිද්ධිය වාර්තා වෙන මේ මහමග ජීවිත හානි. හැබැයිවටම. ඉතින් මොලේ පුරවගත්ත හැබැයි හිත පුරවගත්තේ නැහැ. විද්‍යාව ඉගෙන ගන්නවා. හැබැයි අවිද්‍යාව ඒ තුලින් පිටුපසින් සිටිනවා. මේ වැඩසටහන ඇතුලේ අපි කතා කරන්නේම තරුණයන්ට. අපිට කෙටි විරාමයක්. අපි අකම්පිතව ජීවත් වෙන්නේ කොහොමද කියන කාරණේ කතා කරන්නේ. දරුදැරියෝ ඉන්නෝ ඒ උදවියට ලොකු ප්‍රශ්න ගොඩක්. උගතෝ කොටික ප්‍රශ්න තියෙනවානේ පොඩි ළමයිට, තරුණ දරුවන්ට. ඉතින් ඒගොල්ලන්ගේ ප්‍රශ්නයි අපේ ස්වාමීන් වහන්සේට යොමු කරන්නේ. උන්වහන්සේ බොහෝම අනුකම්පාවෙන් ඒවට පිළිතුරු ලබා දෙනවා. පුතේ ප්‍රශ්නය අහමු. Venerable Swamin Wahanse, in this society we see that many teenagers follow a group of friends, and these friends may have a bad influence and they might make you take you to the wrong path. So Swamin Wahanse, how should we avoid these people, or is there another way according to the Buddha's teaching, like how to deal with such friends? Thank you, Pute. You don't want to avoid people, but you have to avoid evil thoughts. Understand? Because if you are in the same class, just say your peers or friends or classmates, you have to work with them. You are not able to avoid them. You have to associate with them because they are your friends. But only thing is, with your own understanding, you can tell them, you can advise them, you can discuss with them what is right, what is not right. According to the Buddha's teachings, there are so many teachings. This is what wholesome thoughts of kusala. This is what unwholesome thoughts of akusala. By saying, explaining, just you can talk to them, but should be friendly. Should not be destructive. It should be constructive. And then you can talk to them. We have to face for worldly conditions such as gain and loss, and flame and disgrace, and blame and praise, also happiness and pain. They are the worldly conditions we have to face for throughout of our lives. Therefore, we don't want to use our valuable time for evil things. When we face for these kind of worldly conditions, of course, just we have to manage our time, because time is passing. It's running out very fast. Therefore, we have to work harder, study well at this time. Also, we have to think about our parents. They have done everything what they could by thinking this way. We don't want to waste our time. At the same time, there's money and mental and physical energy, everything. We know how about my amma's or my mother's feelings, my father's feelings. I know. Always just they are talking about. We are sacrificing everything because of you, my darling. Parents used to say, you have to talk to them, and then you don't want to avoid them, but sometimes they don't agree with you. Even at that time, you say, all right, I have a path. I have a real path. It's clear to me. I'm working with the teachings of the Buddha. Sometimes you are not going to talk to them about the teachings of the Buddha, but your attitude should be there. And then sometimes you can change their mind with Dhamma or teachings of the Buddha. At the same time, you can walk by yourself. That's all right. Thank you. අවසරයි ස්වාමීන් වහන්සේ. අටලෝ දහමේ මුළුමනින්ම කම්පා නොවීම පෘථග්ජන අයෙකුට කරන්න බැරි දෙයක් නේද ස්වාමීන් වහන්සේ? එහෙම අයෙකුට අටලෝ දහම උපේක්ෂාවේ මුහුණ දෙන්න අවශ්‍ය වෙන පිළිවෙත් මොනවාද? තථාගත බුදුරජාණන් වහන්සේ සරණ යාම යනු බුදුරජාණන් වහන්සේ කෙරෙහි අවබෝධයෙන් යුතු විශ්වාසයක් ඇති කර ගැනීම. ඒ තමයි බුද්ධං සරණං ගච්ඡාමි කියන තැන පටන් ශ්‍රද්ධා ගුණය. එතකොට අෂ්ටලෝක ධර්මයේ අකම්පිත වීම පුළුවනි. ඒක මංගල කරුණ. නමුත් අර පෘථග්ජන ජීවිත තුළ ධර්මාබෝධය නමින් අදහස් කරන සිතේ භාවිතයේ පුරුද්ද පුහුණුව අනුව තමයි ඒක තීරණය වෙන්නේ. දැන් පුංචි කාලේ එකපාරටම
රෝද දෙකේ බයිසිකලේ නමුත් නැග්ග ගමම පැදගෙන ගියේ නෑ අනුක්‍රමයෙන්. ඒ වගේ අනුපුබ්බ සික්ඛා කිරියා පටිපදා ආදී වශයෙන් අනුපූර්ව ක්‍රමයෙන් පඩිපෙලක් වගේ ඉදිරියට ධර්මඥාණයෙන් ඉදිරියට යනකොට පුතේ වැටහෙන්නට පටන් ගන්නවා මේ අවබෝධයත් එක්ක මේ අරමුණු අපි කැමති පරිදි ඉටු කරගන්නවා ඒවා හේතුන් ප්‍රත්‍ය කරගෙන. හැබැයි අරමුණ නිසා මම තණ්හා මදමානයකට එන්නේ නැහැ. නැත්නම් මගේ තියෙන හොඳ ගුණ නැති කරගන්නේ. දැන් යමක් ලැබෙනකොට එකට හිටපු යාළුවා අමතක කරලා ඥාතීන් අමතක කරලා විතරක් නෙමෙයි අම්මා අප්පච්චිට පවා ටිකක් වචනේ සද්දෙන් හරි කතා කරන පටන් ගත්තොත් එහෙම අගෞරව ලෙස අන්නේ තත්ත්වයටපත් වෙන්න ඕනේ. මේ වෙනස් වීම තුල දකින්න සැප කියන එක දුර්ගුණයන්ගෙන් තොරව ඔබ විඳිනවා. හැබැයි වෙනස් වෙන තැන දැන් අලාභ කියන තැන ධෛර්යමත්ව කටයුතු කරන. ඔබ සමහර වචන කියනවා හැමදේම සිද්ධ වෙන්නේ මිනිස්යන්ටනේ. ධර්මයෙන් සකස් වෙච්ච වචන තියෙනවා මේ සම්පත් මහත්මයා. එතකොට හැමදේම සිද්ධ වෙන්නේ මිනිස්යන්ට නම් එහෙනම් සුරමරකම් කරන්නේ. හඬා වැළපෙන්නේ, ගහ බැන ගන්න. ඒ ධර්මානුකූලව නිවැරදි මඟක යනකොට අඩුපාඩු වැරදීන් ස්වභාව ධර්මයෙන් වෙච්ච දේ දැන් දරුවන් විභාග ආදී රැකියා අවස්ථා සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් හැමතැනම ධර්මානුකූලව නොවන හා නිවැරදි අය නොවෙන්න පුළුවන්. හැබැයි Taman නිවැරදි මඟක ඒකට මුහුණ දීලා උත්සාහයෙන් කටයුතු කිරීම තුළ අර අලාභ කියන තැන අරමුණ ඉටු කරගන්න යහපත් ලෙස සිද්ධ කරන්න පුළුවන්. ඒ වගේම ධර්මයේ තුල පුතේ පෙන්වම් කරනවා වැරදින් අපි ජය ගන්නවා කියලා බොහෝ දේවල් ලබා ගත්තත් ඒක නිසා පිච්චෙනවා ගින්දරක් වගේ හිතට දැනෙනවන මොනියම් වෙලාවක හරි ලෙඩක් දුකක් ඇති වෙච්ච වෙලාවකදී පවා බෙහෙත් ටික බොනකොට හරි කොහොමත් නුඹ නපුරු මිනිස්සෙක් නේ මේ බොන ටික හරියයිද කියලා හිතුණා. මිනිස් සිතේ හැටි එහෙම. අපි කියන හෘද සාක්ෂියක් තියෙනවා කියලා. එහෙම නොවේ. පැලේ හිටියත් මම නිවැරදි කියලා අසනීප වෙච්ච වෙලාය වුණා. බෙහෙත් ටික පානය කරොත් ලොකු සුවයක් දැනෙනවා. මේ විදිහට අෂ්ටලෝක ධර්මය ගැන හිතන්න පටන් ගත්තොත් ඔබට කවුරුත් ප්‍රශංසා කරන හොඳ පුතා, හොඳ තරුණ දුවේ පුතෙක් කියලා ඔබ අවංක වෙන, නිහතමානී වෙන, බොහොම පිං කියලා. හැබැයි ඔබට කෙනෙක් වැරදි කියලා චෝදනා කරනවා නම් ඉස්සෙල්ලා Taman දෙස බලන්න. මේ කියන්නේ කුමක්ද කියලා කලබල වෙන්න එපා. ඇහුම්කන් දෙන්න. Tamanගේ අතේ වරදක් තියෙනවා නම් අවංකව හදා ගන්න. හැබැයි වැරදක් නැත්තම් කරුණාවෙන් කියලා දෙන්න. හැබැයි හැමදාම චෝදනා කරන්න බෑ Taman අවංකව නම්. හැබැයි Taman නිවැරදි නම් වැරද නිවැරදි කරන්න ගිහිල්ලත් ඒක පිළිගන්නේ නැත්තම් ඔබට ගැටලුවක් නෑ. ඔබට හැමදාම ඒක ඒ අයට එහෙම කරන්න පුළුවන් කමක් නෑ. ඔබට ආරක්ෂාවක් තිබෙන. ওই විදියට අෂ්ටලෝක ධර්මයේ ගැනම අපි පුරුදු වෙනකොට අර සැපයි දුකයි කියන දෙක වුණත් තද ඇලීමකුත් නෑ සැපයි කියන තැන එතන හඬාවැළපීමකුත් නෑ දුක්ඛ දෝමනසවලදී අපිට පුළුවන් නැගී හිටින්න. මේක අනුක්‍රමයෙන් ආයුතු මගක් හැටියට ඔබ දකින්න ඕනේ. ඒක තමයි බුදුරජාණන් වහන්සේගේ චරිතය තුළ තාදී ගුණයේ හැටියටත් ආර්ය සංඝරත්නයේ ජීවිත තුලත් අපි දකිනවා. දැන් වර්තමාන වුණ සම්පත් මහත්මයාණෙනි පින්වත් ස්වාමින් වහන්සේලා අපි තුන් පෘථග්ජන ලෝකයේ තුල වුණත් සමහර ස්වාමින් වහන්සේ පින්වත් ස්වාමින් වහන්සේලාගේ චරිත තුල ඒක දකිනවා. උන්වහන්සේලා නිවිලා. ඉතින් ඔබටත් ගිහි ජීවිතය තුළ රැකියාව, වෘත්තිය, ක්‍රීඩාව, කලාවත් එක්ක ජීවත් වෙනවා. හැබැයි අදහස් වලින් නිවිලා. අදහස් වලින් නිවිල වුණාම ඔබට දැනෙනවා ඔබ අකම්පිතව ජීවත් වෙනවා කියන එක. පුළුවනේ. Venerable Swamin Wahansa, we are always told to avoid unfriendly people, unhealthy relationships, and unsuccessful career experiences. In this case, how does the 8 worldly conditions help us overcome these barriers and make us life successful and positive? Thank you, Dua, with your question. As you explained on this Dhamma discussion, we already explained nothing is permanent. Even though we are having pleasure or happiness, but it is not permanent. But we are not asking to cry. You have to enjoy. But still, you don't want to follow conceit or in Pali word is mana. Just you have to be kind and wise, also nice. And then you are so happy. At the same time, when you face for problems like loss, like blame and pains or sorrow, even at that time, just find the origination of that question or problem. Sometimes talking with your parents and adults, sometimes you can think about what's the origin of these problems and questions. By thinking this way, just you can touch the origin or the root and then find solutions. You don't want to neglect other people. Of course, you have to respect everybody. There are so many people, those who are not right, but they are evil. At that time, if you are in a chance to talk to them, you can talk to them. But otherwise, just go your own way. At the same time, find what is happiness within yourself. You have to protect your own mind from evil thoughts of
such as anger and jealousy. And then you are happy. Sometimes you are going to help other people, those who are needy. Sometimes you may have lots of friends, lots of men, means sometimes 10 to 15 friends, sometimes you may have. You have to go with them. You can find solutions and happiness with them. Sometimes there are so many problems, sometimes you are not able to, resolve. At that time, of course, just think, I can do everything, there are so many problems. I can find solution for each of those things, but still I am able to find my own problems. I can find own solution for my own problems and things. By thinking this way, just you can work with everybody, but you are not going to avoid anybody personally, but you are protecting your own mind. At the same time, you are dwelling good thoughts of helping each other and kindness and love, mercy, patience, and then feel you are successful with your own mind and your career. Thank you. අවසරයි ස්වාමීන් වහන්සේ. අප බුදුරජාණන් වහන්සේගේ බෝධිසත්ව අවදීන පිළිබඳ විමසා බැලීමේදී උන්වහන්සේ අටලෝ දහමින් කම්පා නොවි කටයුතු කළ ආකාරය අපට දැක ගන්න පුළුවන්. උන්වහන්සේගේ බුද්ධත්වයේ කරා යන ගමනේදී අටලෝ දහමින් කම්පා නොවීම දායක වුණා කියලා අපිට හිතන්න පුළුවන්. ඒ නිසා ස්වාමීන් වහන්සේ මේ අටලෝ දහමින් කම්පා නොවීමේ ගුණය තණ්හාව නැති කරලා දාලා නිර්වාණ අවබෝධය වෙත ළඟා වෙන්න මූලික අඩිතාලමක් වශයෙන් අපිට යොදාගත හැකි නේද? පුතාගේ ප්‍රශ්නයයි පිළිතුරයි දෙකම එකේ තියෙනවා. ඒ නිසා පොඩ්ඩක් විග්‍රහය විතරයි අපි සිද්ධ කරන්න ඕනේ. ඒකට අලුත් ප්‍රශ්නයක හැටියට හිතලා උත්තරයක් දෙන්න කැමති සම්පත් මහත්මයාණන් අපේ මේ පුතා වෙනුවෙන්. සමහරට මේ පුතාලා නව යවුවනේ ඉන්නේ. අවුරුදු 16 18 වගේ කාලේ නව යවුන දොරටුව ළඟ ඉන්නේ. මේගොල්ලන්ගේ තමයි මනසට මේ ධම සියලු දෙනාටම ධම දෙන්න ඕනේ. නමුත් මේගොල්ලොත් අලුතෙන් මේ යවුවනේට ඇතුල් වෙන්න ඉන්න පිරිස නිසා දහම ගැන අවදි කරලා ජීවිතය ගැන හිතන්න දෙන එක හොඳයි. හොඳම කාලයක් අද. ඒ කිව්වේ අවුරුදු 2ක් කොරෝනා උදුරත් එක්ක හිටියා. දැන් හිතලා බලන්න අෂ්ටලෝක ධර්මයත් එක්ක අපිට මුහුණ පාන්න පුළුවන්කම ලැබුණද කියලා. බුදුරජාණන් වහන්සේ දේශනා කළ පුතා දැම්මට විස්තර කරන වෙලාවක් නැහැ. ගිරිමානන්ද සූත්‍ර දේශනාව තියෙනවා. ලෙඩ දුක් වලට හේතුන කරුණු රාශියක් දේශනා කළා තියෙනවා. එක කරුණක් තමයි කම්ම විපාක ජාබාදා. වාපිස්සෙම් කිපීම් වශයෙන් පමණක් නරක හැසිරීම විසම පරිහාරජ. මේ විදියට අවස්ථා කීපයක් පෙන්වම් කරලා තියලා තියෙනවා. ඉතින් මේ හැම අවස්ථාවකදීම සමසිතක් සැප දුක දෙකම තද ඇලීමක් හෝ ගැටීම අවිජ්ජා දෝමනස තද ඇලීමක් හෝ ගැටීමකින් තොරව සමසිත පාත්ත ගන්න පුළුවන් කොහොමද කියන එක පෙන්වම් කරලා දීලා තියෙනවා. මේකට හේතු ප්‍රතිකාර සකස් කරගන්න ඕනි පුතේ. දැන් වෙනදා වගේම ඔබ කෑම මේසෙට ගියාම උදාහරණයක් වශයෙන් රසමසූලු කීපයක්, ඒ වගේම පළතුරු, තව රසවත් වෙන ආහාර, ඒ වගේ දේවල් නැති වෙන්න පුළුවන්. හැබැයි කම්පා වීමක් නැතුව කාලයේ තේරුම් අරගෙන දෙමව්පියන්ගේ ආර්ථික ස්වභාවයේ තේරුම් අරගෙන එක ව්‍යංජනයෙන් දෙකෙන් නමුත් සැනසෙන්න පුළුවන් නේද? පුතා සතුටුද? දුව සතුටුද කෑමත් එක්ක? ඔව් අම්මේ නිරෝගී නම් ඒක පෝෂ්‍යදායී නම් මට අපිට බත් මිටක් වුණත් ඒකේ කමක් නෑ. තව ඕනනම් වචනයක් කියන්න පුළුවන්. තාත්තා මහන්සියලා ඔයාගෙන පුදේ අම්මගේ අතින් ওই පුදේ මට දිව්‍ය භෝජනයක් වගේ දැනෙනවා කියලා. ඔබේ සතුට කොතනද කියන එක ඔබ දැනේ. ඒ විතර අෂ්ටලෝක ධර්මයේ කම්පා නොවීම සිටිනවා කියන එක ඔබ දැනේ. තමයිට ඔබට දැනේ. වෙනදා නම් පොතක් ඉවරනකොට එකක් කිල්ලුවා. දැන් නම් එහෙම ටිකක් අඩුයි. අවශ්‍ය දේ ඉගෙන ගන්නවා. ඉතුරු පොත් වලින් කොළ ටිකක් හොයාගෙන කාලය කළමනාකරණය කරගන්නවා වගේම වස්තුත් අර පිරිමැස්මින් මේ දේවල් එක්ක තමයි දැන් ලාභ අලාභ අර ගැඹුරු තැනට තෘෂ්ණාව නැති කරනවා කියන තැනට සරල විදියට පුරුදු වෙනකොට පුතේ ඊට පස්සේ දැන් අපි හිතමු ඔයාට හොඳට හරි ගිහිල්ලා ඉගෙනගෙන අනාගතයේ දෙමෝපියොත් මොනතරම් දෙයක් දුන්නත් නැති නැස්ති කරන්නේ නැතුව වැඩි නම් තවත් කෙනෙකුට පරිත්‍යාග කරන තැනකට හිත යොමු වෙනවා. අත්හිත පරහිත කියන්නේ. ඒ තෘෂ්ණාව නැති කිරීමේ හොඳම මගක් ගැන හිතන්න පුළුවනි. බුදුරජාණන් වහන්සේගේ තාදී ගුණය සරල තැනකින් අපේ ජීවිතේට පුරුදු කරන්න පුළුවනි පුතේ. සායන් වහන්සේ ඇතැම් වෙලාවට සංසාර රෝගයේ වැළඳිච්ච අපි ඔක්කොම ගිරිමානන්දලා කියලා තිදෙනවා එක වෙලාවකට. අපි කතා කරන්නේම තරුණ ඔබටමයි. මොකද තරුණ ඔබ තමයි ධර්මයේ පිහිටලා කටයුතු කරොත් තරුණ ඔබට ජීවිතේ හුඟක් දේවල් ළඟා කරගන්න පුළුවන් ධර්මානුකූලව. අපි ආපහු කෙටි විරාමයක් කියලා. ආචාර්ය මිනිස්සේ ධම්මික ස්වාමීන් වහන්සේ වැඩම කරලා ඉන්නේ මැදිරියට. උන්වහන්සේ තරුණ දරුවන්ට මේ ධර්මය කියලා දෙන්නේ. අපි විශ්වාස කරනවා තරුණ දරුවන්ට විතරක් නෙවෙයි ධර්මයේ සමස්ත ලෝක වාසීන්ටමයි. නමුත්
තරුණ වියට පාතබන ඔබට මේ දරුවන්ට ධර්මයේ ඉතා වැදගත් වෙනවා ජීවිතේ යම් කඩයිමක් කරා යන්න. අපි තවත් ප්‍රශ්නයකට යමු. දුව. Venerable Swami Wahansa, at present we have seen that many people, including ourselves, face many struggles to survive because of the current economic situation that has arisen in our country. Swami Wahansa, according to the teachings of the Buddha, how can we apply the 8 worldly conditions or the Ashtaloka Dharma at a situation like that? We are asking a good question. We are in a hard time at this moment in this country. We have to be mindful all the time. From time to time, we have to face for this kind of worldly conditions, labha, alabha, so on. That means gain and loss. Therefore, we have to be mindful at the same time. We have to practice simple life. What kind of life? Simple life. According to Loving Kindness Sutta or Karnimetta Sutta, there's a good saying that means appakicca and sallahuka vutti. Simple life and very simple actions, just we have to follow accordingly. That means we don't want to do everything what we wish all the time. Of course, we have to do, but just we have to categorize what kind of things, just we have to give it to priority. By thinking this way, just we have to find and then choose. Sometimes when you use your money, that means your parents have given to you, at that time, if it is really I need, if it is really I need, just you have to think about. Sometimes you have to use, sometimes past papers and then shoes and pencils and other things, maybe clothes. Even sometimes you have to use for your things. By thinking this way, when you get used to a simple life, sometimes you may help your parents. According to the Buddha's teaching, the Buddha asks us to put into 4 types of categories or 4 types of boxes what we earn rightfully. There are 2 things just we have to invest for our future. At the same time, 1 portion just we have to use for our day-to-day food, clothes, medication, etc. At the same time, we have to bank for our problems, what it may exist in our future. You know, when we talk about past coronavirus things, at the same time, we are facing for economic problems in Sri Lanka right now. If we have kind of money in your bank or savings, and they use for that, this hard time. So that's why the Buddha said, of course, just you have to earn money rightfully. At the same time, you have to use for mindfully, and then you are able to find happiness all the time. Otherwise, if we are just, spending money without having any goals, sometimes that means actually we are wasting our time, at the same time wasting our money. So that's why we have to know, sometimes we are in successful situation in a country. People used to say it's a developed country. Of course, sometimes they are going to a developed country for asking happiness, but still the physical body is not permanent. These worldly conditions are subject to all kind of people. So that's why wherever we live, wherever we go, asking for happiness, but still we have to work with this human body. This body is subject to get sick and old. Finally, we have to leave this world keeping everything behind by knowing this truth. Whether you are in a successful environment, at the same time, whether you are in a failure, even at that time, you have to be mindful, follow a simple life, and then you are able to maintain your own thoughts. You feel, I'm all right, I am happy all the time. Sometimes I don't have, full, very delicious food on my table, but still, whatever I got with my parents, I'm so happy, it's all right. Since it's nutritious, it's healthy, I'm all right. And then you are making your own mind happy. At the same time, you are supporting your parents to be happy. Thank you. ධර්මයේ තියෙන්නේ ලෝකය හදන්න නෙවෙයි. ධර්මයේ තියෙන්නේ ලෝකෙන් ඈතර වෙන්න. බුදුහාමුදුරුවෝ ධර්මයේ දේශනා කරන්නේ ලෝකෝත්තර ලෝකෙන් ඈතර වෙන්න. ඒ නිසා මේ ධර්ම සාකච්ඡාව ඇතුලේ අපි ලෝකය හදන එක නොව ලෝකෙන් ඈතර වීම
කරා පාර හදාගත්තොත්, ඔබට මේ ධර්ම ශ්‍රවණය හරහා පාර හදාගත්තොත්, ඔබේ ජීවිතේ ධර්මය අවබෝධ කරගෙන ඔබට අවසන් ඒ බලාපොරොත්තුව සාක්ෂාත් කරගන්න පුළුවන්. දැන් අෂ්ටලෝක ධර්මය හරහා අප අකම්පිතව ඉන්නවා කියන්නෙම උපාදානෙන් මිදීමයි. ඇයි කම්පා වෙන්නේ? කම්පා වෙන්නේ උපාදානෙ තිබ්බොත්. තදින් අල්ලා ගත්තොත්, ඔබ රාගෙන් ඇලුනොත්, ද්වේෂයෙන් ගැටුනොත්, මෝහයෙන් මැන්නොත් ඔබ අකම්පිතව ඉන්න හම්බෙන්නේ නැහැ. ඔබට කම්පා වෙන්න වෙනවා. ඒ නිසා මේ සාකච්ඡාවේදී අපි කතා කරේ අකම්පිතව සිටීම. සියල්ල අතහරින්න කියලා ස්වාමින් වහන්සේ හොඳ වචනයක් කිව්වා. හැබැයි සියල්ල අතහැරලා කාර් එක අතහැරලා ඒක පන්සලට පූජා කරන්න කිව්වොත් එතන අතහැරීමක් තියනවද? අවබෝධ කර ගැනීම. අතහැරීම තුළ තියෙන්නේ අවබෝධය. අතහැරීම යනු උපාදානයෙන් මිදීමමයි. එහෙනම් මේ සාකච්ඡාවේදී තිබුණේම ධර්මය උපාදානයෙන් මිදුනොත් ඔබ අකම්පිතයි. අපි හැමදෙරෝනේ බොහොම පිං ඔබ වහන්සේට අද වැඩම කරාට ආචාර්ය මිරිස්සේ ධම්මික ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ හැමදාම පොය දවසට වැඩම කරලා මේ තරුණ හිත් නිවෙන්න ධර්මය දේශනා කරනවා. අද අපි එන්න කිව්වේ බත්තර මුල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේහි සිංහල දහම් පාසලේ දූල පුතාලා, ඉංග්‍රීසි දහම් පාසලේ දූල පුතාලා ඔබත් ඊටාම හොඳ ප්‍රශ්න ටිකක් ස්වාමීන් වහන්සේගෙන් ඇහුවා. මගේ පුතාලට ධර්මය අවබෝධ වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. එhmenan අපි යලිත් ලබන පොය දවසේ මුණ ගැහෙනවා. ඔබට රටට තෙරුවන් සරණයි.